ඔයගොල්ලෝ වෙනුවෙන් අදත් වීඩියෝ එකක් ගෙනාවා. අද මායි අම්මයි මල්ලියි නංගියි ආත්තම්මලා ගෙදර ආවා. ඉතින් අද එහෙ තියෙන පොඩි මල් පැලයක් ගැන තමා ඔයගොල්ලන්ට මම කියන්න යන්නේ. බුදුහාමුදුරුවන්ට පූජා කරන මලක් ගැන, මල් පැලයක් ගැන. ඉතින් ඒක නිකන් අර මාන ගස් වගේ තියෙන නිකන් එකක් වගේ. හැබැයි මාන ගහක් නෙමෙයි. ඒක අපි බලමුද මොනවද කියලා මං ඔයගොල්ලන්ට පෙන්නන්නම්. අර ඔයගොල්ලන්ට ඉස්සරහ පේනවද උස්සට තියෙනවා? ඒකේ නම තමයි කුසතන. ඔයගොල්ලෝ අහලා ඇතිනේ කුසතන පැලය. මේකේ නම තමයි කුසතන පැලය. කුසතන පැලේ ඉතින් මෙහෙම හුළඟට හෙලවෙනකොට හරි ලස්සනයි. ඒක තියෙන්නේ ඉතින් පහන තියෙන තැන. පහන තියෙන තැන මං ඔයගොල්ලන්ට පෙන්නන්න ඕනේ නෑනේ. ඕන් ඔතන තමයි පහන තියන්නේ. ඔන්න ඔතන. ඉතින් මේ පේනවනේ මේක තමයි කුසතන පැලේ. මේක මං කිව්වා අර නිකන් මාන පැලයක් වගේ තමයි. ලස්සනයි. ඒකේ මලුත් නිකන් මාන පැලේ හැඩයම තමයි. මාන ගහේ අර තියෙන මල වගේ. ඒක හැඩයම තමයි. මේකේ නම තමයි කුසතන. දැකලා නැති අය බලන්න. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ කුසතන පැලේ දැක්කද? මේ වගේ තවත් පැල ගොඩාක් තියෙනවා මෙහේ. ගොඩක් ජාති වලින් ඒ වගේ මල් කඩලා තමයි අපි පහන තියන්නේ. අපි කියන්නේ පුංචි එයා පහන තියන්නේ ඒ වගේ මල් කඩලා. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට මේ වගේ තවත් වීඩියෝ බලන්න ඕන නම් අපිත් එක්කම එකතු වෙලා ඉන්න.